සුබ දවසක් වේවා මගේ යාළුවෝ හැමෝටම. අදත් අපි ආවා CSDMAX YouTube නාලිකාවත් එක්ක ඔයාලට වැදගත් වන තවත් වීඩියෝ එකක් රැගෙන. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි ගෙන එන්නේ වෙට් ගණනය කිරීම කැල්කුලේටරයක් මාර්ගයෙන්, ඒ වගේම ප්‍රසන්ටේජ් නැත්තම් ප්‍රතිශත ගණන් ගණනය කිරීම, ඒ වගේ අපිට කාර්යාලයේ වැඩ එදිනදා වැඩ කරද්දි ගොඩක් ප්‍රයෝජනවත් වන දෙයක් ගැන තමයි අපි අද වීඩියෝ එකෙන් ගෙනාවේ. ඉතින් මතක් කරන්නම් සියලු දෙනාටම මෙම වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් තවත් මේ වගේ වීඩියෝස් ඉදිරියටත් ඔයාලට බලන්න නරඹන්න අවස්ථාව ලැබෙනවා. අපේ CSDMAX YouTube නාලිකාව subscribe කර බෙල් අයිකනය ක්ලික් කිරීම මගින් ඔයාලට තව තවත් මේ වගේ වටිනා එන වීඩියෝස් අපගේ YouTube නාලිකාව මගින් නැරඹීමට හැකියාව ලැබෙනවා. ඉතින් අපි යමු අපේ වීඩියෝ එක වෙත. හිතන්න අපි භාණ්ඩයක් මිලදී ගන්නවා 12540ක මුදලකට. 12540. අපිට මේ භාණ්ඩය සඳහා වැට් එකතු කළ අගේ මත බදු එකතු කරලා තියෙනවා රුපියල් 108ක. 108ක එකතු කළ අගේ මත බදු නැත්නම් වැට් බදු යොදලා තියෙනවා මේ භාණ්ඩයට. අපි බලමු මේ භාණ්ඩයට එකතු කළ අගේ මත බදු එකතු කරපසු මුදල කීයද කියලා. එකතු කරන්න ඕනේ 108ක්. එතකොට අපිට මුදල විදිහට එනවා 13543.72. 13543.72. අපි බලමු 12540 වැඩි කිරීම 108 කියන්නේ 8 100ෙන් බෙදපුවාම 0.08යි. වැට් මුදල වෙලා තියෙනවා 1372. අපි ගුණනය කරපු එක හරිද කියලා බලන්න පුළුවන්. අපිට මේ තියෙන වැට් ප්‍රතිශතය ඒකට එකතු කරනවා 12540ක මුදල. හරි. දැන් බලා ගන්න පුළුවන් අපිට අපි ගණනය කරපු මේ ගණිත ක්‍රමය හරි නැත්නම් මෙය සාර්ථකයි. ඉතින් මේ ක්‍රමයේ මගින් අපිට පහසුවෙන්ම වැට් ගණනය කිරීමක් කරගන්න පුළුවන්. ඒ වගේම අපි හිතමු මේ 12540 කියන මුදලට අපිට ඩිස්කවුන්ට් එකක් ලැබිලා තියෙනවා 10%ක. 10%ක. එතකොට අපිට මේ මුදල අඩු කරන්න ඕනේ 10%ක. එතකොට අපිට ලැබෙනවා 11286ක මුදලක්. 11206ක මුදලක්. අපි බලමු 12540 වැඩි කිරීම 0.1. 0.1 කියන්නේ 110 කියන එක තමයි. 1254. 1254න් අපි අඩු කරනවා 12540ක්. එතකොට අපිට අර මුදල මේනවා 11286ක්. මේ වගේ වීඩියෝ ඉදිරියට නරඹන්න අපේ CSDMAX YouTube නාලිකාව subscribe කර දිගටම අපිත් එක්ක රැඳී සිටින්න.